हलो है मैडम ई थिंक टीका खाल बस फिल्म मेकिंग टॉपिक के गन कथा कर नोने के लिए मट इतना मगे चैनल के ई थिंक अभी मीट खाली गुड़क देवल गण कथा कर तीन फिल्म मेक खदन को शॉर्ट फिल्म मेके महदी मनोवागे देवल गणित नोने के लिए अभी मुलदीम अभी कथा कर स्क्रिप्ट का क्लियर नहीं कहूँ स्क्रीन प्ले का क्लियर नहीं कहूँ के लिए टेक्निकली कहूँ अभी स्क्रिप्ट का स्ट्रक्चर कराने को सॉफ्टवेयर का यूज करें कहूँ एक लियर ई थिंक ये वीडियो वाले पुलवा उड कार्ड का बंड अदरण ई थिंक अद अभी कथा कर स्टेज खाली अभी कोहमद स्टोरी का स्ट्रक्चर कर गाने स्टोरी का खादा करने को बिल्ड करने को मैं वीडियो का कथा करें विशेष मैं थ्री एक्ट स्ट्रक्चर के मम्मी के फोकस करने अने द फिल्म मेकिंग वाले तीन गुडक देवल वगे गुडक नीति वगे मैं थ्री एक्ट स्ट्रक्चर का समहार देने ग्रीवेनो समारदने के अगेन्स्ट अत्र मैं थ्री एक्ट स्ट्रक्चर के मेक नीति अक्ने मैं मेक महिमय करोनी के कौरतेम कुह लियल मैं थ्री एक्स स्ट्रक्चर के वासी अभी अपीट पुलवांग अपे फिल्म के गलागन विधिय अपीट मुलिनम डिसाइड कर गाने अपी स्टोरी का हददी कोह गैप्स तीन कोहेद इंटरेस्टिंग अड़ू एंड कोहेद अपी देवल नस्कर मे देवल अपीट हितागण पुलवांग अभी मे अपे स्टोरी का थ्री एक्स पार्ट तुन कट खड़ागण पुलवांग थ्री एक्स स्ट्रक्चर तीरने एक्ट्स एक्ट वन एक्ट टू सह एक्ट थ्री ओन पार्ट वन पार्ट टू पार्ट थ्री की पड़े कन्फ्यूज है बेसिकली अभी फिल्म टर्म्स यूज करना एक्ट वन एक्ट टू सह एक्ट थ्री की तम मेक कैटगराइज करें लोकतीन सीट अणुक फिल्म थ्री एक्ट स्ट्रक्चर तीन फिल्म शॉर्ट फिल्म ओनेकम लेसीम विधि स्टोरी का की अब लेसीम सह मोस्ट एफेक्टिव विधि ऑडियंस त्यागन स्टोरी का की अब पुलवा हम विधि तम मे थ्री एक्ट स्ट्रक्चर का इतना एक्ट वन का मेकतम फिल्म के सेटअप इंट्रोडक्शन मेतने दिता मैं फिल्म के खाऊ दिन को दिने मुकदमे वेन्न की गुड़कलाट इंट्रड्यूस वेन्े इट पास एक्ट टू की मेतन कंफ्लिक्ट कन्फ्रंटेशन की वेन्े मेकतम फिल्म के लुकम पार्ट गुड़कलाट मेतन दिता मैं फिल्म के प्रश्न फिल्म के अचीव कर ट्राई करना गोल से मेन क्यार्टर मुनाद करे मुनाद कल युते एक्ट टू पेन इट वास एक्ट थ्री मित्र रेसल्यूशन मे गोल अचीव कर पुलवांग तंग मुखद आलू नॉर्मल मेक मे फिल्म इवर वे मैं एक्ट थ्री रेसल्यूशन पार्ट के रिवील करना इन डीटेल बना मेम कथा करना पुलवांग एक्ट वन के अभी दाना मेक इंट्रडक्शन मेकता फिल्म के मुखद वेन्न की मुखद मे वेन्े अने की इंट्रड्यूस करे मेन क्यार्टर्स इंट्रड्यूस करना कोई इन्े मेके फिल्म के मूड मुखद मे फिल्म के जॉनर का मुखद मे दुम फस्ट ऐक्ट की रिवील करना मुखद मे फस्ट ऐक्ट कम ऑडियंस ग्रहण करना पुलवांग ऐक्ट क्या ऑडियंस अट्राक्ट कर त्यागन पुलवांग ऐक्ट मे फस्ट ऐक्ट मुखद फस्ट ऐक्ट हरी नेता फस्ट ऐक्ट सेटेता को एक्को फिल्म बला शॉर्ट फिल्म करना यूट्यूब बना समाट क्लोज कर लद्दा इतवा इंपॉर्टेंस तम तीरने मैं एक्ट वन कटे अनिवार्य में एक्ट वन का मुदर हित बला होम दौगोलो मे ऑडियंस अट्राक्ट करें इवागे मैं तमें एक्ट वन के तम गुड़क विलाट मे क्यार्टर्स लगे पर्सनलिटी का मे क्यार्टर्स मुनवागेद मे मे मेन क्यार्टर मुनवागेद मे मेन क्यार्टर के आलू मुनवागेद इट मतर मे लोकतीन रूल्स मुना देखें अभी साइंस फिक्शन वगे मोखरी स्टोरी गतोत्तेम नंग एपोकलिप्टिक मोखरी विनस जाति स्टोरी गतोत्तेम एक करण पुलवन देवल मुनाद करण बेरी देवल मुनाद मेके लोकेशन मुनवागेद मेके एनवार फर्स्ट कॉन्फ्लिक्ट फर्स्ट इंसिडेंट इंट्रोड्यूस डिसाइड मेन कैरेक्टर मुख खरीद एक्सपीरियंस करना अभी सूपर हीरो फिल्म गेम मुख खरी कौररी विलन के ना मुखरी लोकेट मुखरी देखना इवे बेसिक सूपर हीरो फिल्म नमु सामान्य अभी अभी ड्रामा पेत्र मुख खरी गना अभी रोमांस टाइप मुखरी फिल्म गना अभी पुलवांग खतरे मीद मतर इनके फर्स्ट एक्ट गेम रिवील करना मे मे रायन के ना ब्रेकअप थ्रू एना एक फर्स्ट एक्ट के फस्ट इंसीडेंट तम मे स्टोरी की इसरा मोटिवेट सेकंड एक्ट इट पास सेकंड एक्ट इन डीटेल कथा करना इसल कन्फ्लिक्ट इसल इंसीडेंट दे मेन क्यार्टर इसरा पुष्कर तीन फ्लॉस यागे तीन वेरदी ओक्म समाट दुलवांगे मत ओण पुलवांग सूपर हीरो फिल्म मेतन विलन इंट्रोड्यूस करना मे विलन हिंदा मे इंसीडेंट उन्े मे मतम मे हिंदा मे लोकेट मेचर हानिया थिंग मे विलन डिफीट कर मे हीरो
ස්ටැබ්ලිෂ් කරන්න පුළුවන් ඕගලන්ට සෙකන්ඩ් ඇක්ට් එකේ. ඒ වගේම ඇක්ට් 2 එකේ ගොඩක් වෙලාවට සෙකන්ඩ් ප්ලොට් එකක් එනවා. ඒ කියන්නේ මේන් ස්ටෝරි එකට අමතරව B ස්ටෝරි එකක්. කියන්නේ ටෙන්ෂන් එක වැඩිපුර දෙන්න ඕනේ නැති සෙකන්ඩ් ස්ටෝරි එකක් හිමීට අස්සෙන් ගේන්න පුළුවන්. මේ ස්ටෝරි එක, ඒ කියන්නේ මේ සෙකන්ඩ් ප්ලොට් එක ඕලන්න පුළුවන් තර්ඩ් ඇක්ට් එකට කනෙක්ට් කරන්න. ඒ කියන්නේ මේ සෙකන්ඩ් ඇක්ට් එකේ වුණ මේ සෙකන්ඩ් ස්ටෝරි එක නිසා ඕනනම් තර්ඩ් ඇක්ට් එක වෙන්න පුළුවන්. නැත්තම් සෙකන්ඩ් ස්ටෝරි එකේ මේ ඉන්න කැරක්ටර් කෙනෙක් නිසා සමහරවිට තර්ඩ් ඇක්ට් එකේ තියෙන රෙසලූෂන් එක හරියන්න පුළුවන්. ඒ කියන්නේ එයා නිසා සොලූෂන් එකක් හොයාගන්න පුළුවන් වෙන මේ වගේ ඕන ඕන විදිහකට මේක හදාගන්න පුළුවන්. සෙකන්ඩ් ඇක්ට් එකේ සෙකන්ඩ් ප්ලොට් එකක් ඉන්ට්‍රොඩියුස් කරන එකේ වාසිය ඒක තමයි. අපිට කැමති විදිහකට ඔඩියන්ස් එකට හිතාගන්න බැරි විදිහකට ඉස්සරහට ට්විස්ට් එකක් දෙන්න පුළුවන් අපි කැමති තැනක තර්ඩ් ඇක්ට් එකේ. ඒ වගේම සෙකන්ඩ් ඇක්ට් එකේ තමයි අපි සාමාන්‍යයෙන් ස්ටෝරි එක එස්කලේට් කරන්නේ. ඒ කියන්නේ තීනටත් වඩා ටෙන්ෂන් එක වැඩි කරන්නේ. අපි ටේකන් වගේ ෆිල්ම් එකක් ගත්තොත් එහෙම ටේකන් එකේ ගොඩක් ඇක්ෂන් සීන්ස් තියෙන්නේ මෙන්න මේ ඇක්ට් එකේ, සෙකන්ඩ් ඇක්ට් එකේ. මේ කිඩ්නැපර්ස් නම් මේ දුවත් එක්ක මොකද්ද මොනවද කරන්නේ, තාත්තා කොහොමද ඒ කට්ටිය හොයාගන්න ට්‍රයි කරන්නේ, කොහොමද ඒගොල්ලෝ හැමදෙස්සම එස්කේප් වෙන්නේ, මේ වගේ අර ටෙන්ෂන් එක වැඩි කරන ගොඩක් දේවල් ඇක්ට් 2 එකට දාගත්තොත් එහෙම ඇක්ට් 3 එකට එද්දි ඔල්රෙඩි ඔඩියන්ස් එක දැන් කුතුහලෙන් ඉන්නේ දැන් මොකද්ද වෙන්නේ යන්නේ කියලා. ඇක්ට් 2 එක ඉවරනත් එක්කම අපිට පුළුවන් අපිට දැන් chance එකක් තියෙනවා මෙතනත් ට්විස්ට් එකක් ඉන්ට්‍රොඩියුස් කරන්න. ඒ කියන්නේ අපිට පුළුවන් අපේ යාළුවෙක් වෙලා හිටිය කෙනෙක් ඔන්න දැන් විලන් එක ඉන්නවා කියලා අපිට පෙන්වන්න පුළුවන්. මේක මේ පොඩි එක්සැම්පල් එකක් විතරයි. හැබැයි අපි ඩ්‍රාමා පැත්තර ගන්නවා, රොමෑන්ස් පැත්තර ගන්නවා නම් අපිට පුළුවන් ලෝ පොයින්ට් එකක්, මේ රිලේෂන්ෂිප් එකේ ලෝ පොයින්ට් එක ඉන්ට්‍රඩියුස් කරන්න. ඒ කියන්නේ ලොකු ෆයිට් එකක් වෙනවා, ලොකු කන්ෆ්ලික්ට් එකක් වෙනවා, දෙපාර්ශ්වයක් අතර පොඩි පොඩි ගැටුමක් වෙනවා. එහෙම වගේ තර්ඩ් ඇක්ට් එකට යන්න මොටිවේට් කරන්න පුළුවන් අපිට ට්විස්ට් එකක් නැත්නම් ඉන්සිඩන්ට් එකක් ආයමත් අපිට ඉන්ට්‍රඩියුස් කරන්න පුළුවන්. ඇක්ට් 3 එකේ තමයි මේන්ලි ක්ලයිමැක්ස් එක වෙන්නේ. ඒ කියන්නේ මේ ස්ටෝරි එකේ රෙසලූෂන් එක වෙන්නේ මෙතන. සුපර් හීරෝ ෆිල්ම් එකක් ගත්තොත් එහෙම සුපර් හීරෝ සහ විලන් අතර ලොකු ෆයිට් එකක් වෙනවා. ඊට අමතරව සබ් ප්ලොට් එකේ බී ස්ටෝරි එකේ පොඩි පොඩි දේවල් ඉන්සිඩන්ස් වගේ වෙනවා. ඒක කනෙක්ට් කරන්න පුළුවන් මේන් ස්ටෝරි එකට. ඒ වගේම අපි තර්ඩ් ඇක්ට් එකේ පුළුවන් මේන් කැරක්ටර්ව තවත් පොඩ්ඩක් පස්සට තල්ලු කරන්න, පල්ලෙහාට දාන්න, තව පොඩ්ඩක් අමාරු කරන්න යගේ ජීවිතය. ඒ කියන්නේ එයා මේ කරන ෆයිට් එක නැත්තම් මේ achieve කරන try කරන ගෝල් එක තවත් පොඩ්ඩක් ඈතට යනවා වගේ පොඩි ෆීල් එකක් දෙන්න පුළුවන් එක එක දේවල් වලින්. අපිට පුළුවන් ඉතින් සුපර් හීරෝ ෆිල්ම් එකක් එක්සැම්පල් එකකට ගත්තොත් අපිට පුළුවන් ළඟම ඉන්න යාළුවෙක් නැති වෙනවා. ඒක තමයි එයාගේ ලෝස් පොයින්ට් එක. ඒකෙන් එයාට පොඩි මොටිවේෂන් එක, පොඩි මේ අතන ලොකු මොටිවේෂන් එකක් එනවා මේ විලන්ව ඩිෆීට් කරන්න. දැන් මගේ ෆස්ට් ෂෝට් ෆිල්ම් එක ඉලූඩ්, ඒකේ තර්ඩ් ඇක්ට් එකේ තිබ්බටත් වඩා අමාරු සිටුවේෂන් එක තමයි මේන් කැරක්ටර් වැටෙන්නේ. ඉතින් එතකොට ඒ වගේ අපිට පුළුවන් තරමට පුෂ් කරන්න පුළුවන් මේ මේන් කැරක්ටර්ව. ඒ වගේ මම කලින් කිව්වාගේ සෙකන්ඩ් ප්ලොට් එක නිසා නැත්තම් සෙකන්ඩ් ප්ලොට් එකේ ඉන්න කැරක්ටර්ස් නැත්තම් ඉන්සිඩන්ට් එකක් නිසා මේන් කැරක්ටර්ට පුළුවන් වෙනවා මේ තර්ඩ් ඇක්ට් එකේ මේ රෙසලූෂන් එක සොලූෂන් එක හොයාගන්න. විලන්ව ඩිෆීට් කරන්න පුළුවන් වෙනවා සෙකන්ඩ් ප්ලොට් එකේ හිටිය රෝල් එකක් නිසා, නැත්තම් යා මොකක් හරි කරපු දෙයක් නිසා. මේ වගේ අපිට ඒ සෙකන්ඩ් ප්ලොට් එක කනෙක්ට් කරන්න පුළුවන් මේ තර්ඩ් ඇක්ට් එකට. ඊට පස්සේ තමයි තර්ඩ් ඇක්ට් එකේ ක්ලයිමැක්ස් එක තියෙන්නේ. මේක තමයි ෆිල්ම් එකේ හොඳම තැන, ආතල්ම තැන, මොස්ට් එන්ටර්ටේනින් තැන කියලා තමයි ගොඩක් දෙනෙක් කියන්නේ. ඉතින් ක්ලයිමැක්ස් එකේ අපිට කැමති දේකට පුළුවන් මේක ඉවර කරන්න. අපිට පුළුවන් ඉතින් ඕනනම් ගොඩක් වෙලාවට සුපර් හීරෝ ෆිල්ම් එකක් නම් සුපර් හීරෝ දිනනවා, නැත්නම් ඉන්ෆිනිටි වෝ එක ගත්තොත් එහෙම විලන් දිනනවා. ඉතින් අන්තිමට තැනස් තමයි ඒ ෆිල්ම් එකේ විනර් වෙන්නේ. එතකොට අන්තිමට ඒ මේන් කැරක්ටර්ස්ලට ඒ achieve කරන්න ඕන වුණ ගෝල් එක achieve කරන්න හම්බෙන්නේ නැහැ. ඒක තමයි න්‍යූ නෝමල් එක. දැන් න්‍යූ නෝමල් එක කියලා තැනස් තමයි දැන් රජ කරන්නේ. ඉතින් ඒක තමයි ඉන්ෆිනිටි වෝ එකේ තිබ්බ ක්ලයිමැක්ස් එක. හැබැයි අපි දන්නවා එන් ගේම් එක ආවන් පස්සේ තනස්ට මොකද උනේ කියලා. ඉතින් මේක හොඳ එක්සැම්පල් එකක්. ඇක්ට් 3ක් 4ක් 5ක් 6ක් 7ක් 8ක් වුණත් යූස් කරලා ස්ටෝරි එකක් කියන්න පුළුවන් කියන එක පෙන්නඳ. මොකද ඇත්තටම කිව්වොත් එහෙම Avengers සහ මේ Marvel Cinematic Universe එකම ඇක්ස් කිහිපයක්ම එකතු කරපු ශක්ෂයක් හැටියට මට හිතෙන්නේ. විශේෂයෙන්ම අන්තිමට ආපු ෆිල්ම් දෙක, يعني Infinity War සහ Endgame ෆිල්ම් දෙක, ඒක එකිනෙකට කනෙක්ට් වෙනවා. එතකොට අපිට ඕනනම් Act 1 2 3 4 to 6 කියලා කඩන්න පුළුවන්. මේ වගේ මම මේ කියන ට්‍රයි කරන්නේ මේවා මේ නීති නෙමෙයි, අපිට කැමති විදිහකට මේවා කඩන්න පුළුවන්. සමහර වෙලාවට Act 2 ස්ටෝරිසුත් තියෙන ෆීචර් ෆිල්ම්ස්. ගොඩක් වෙලාවට ෂෝට් ෆිල්ම්ස් නම් ඇත්තම ගොඩක් වෙලාවට ඇක්ස් දෙකක් හෝ තුනක් වගේ තමයි තියෙන්නේ. දැන් කතරේ මිදුම් අතරින් එක ගත්තොත් එක්සැම්පල් එකක් හැටියට ඇක්ට් 1 එකේ රයන්ව ඉන්ට්‍රඩියුස් කරනවා, එයාගේ ප්‍රශ්නේ මොකද්ද කියලා ඉන්ට්‍රඩියුස් කරනවා. ඇක්ට් 2 එකේ එයාව අපි ගෙනිනවා තැනකට, වෙනම අලුත්ම ලොකේෂන් එකකට ගෙනිනවා, එයාගේ ලයිෆ් එක වෙනස් කරන්න බලාපොරොත්තු වෙන යනවා. ඇක්ට් 3 එකේ රිවීල් වෙනවා මේ කියන්නේ මේ අංජලි
සහායාගේ රිලේෂන්ෂිප් එක මොන වගේද කියලා අන්තිමට ක්ලයිමැක්ස් එකේදී රයන් එයාගේ ජීවිතය සහ එයාගේ මයින්ඩ්සෙට් එක වෙනස් කරගෙන ආයමත් එයාගේ නෝමල් ලයිෆ් එකට එනවා. ඉතින් ඒක තමයි ඒකේ ස්ට්‍රක්චර් බ්‍රේක් ඩවුන් කරලා තියෙන්නේ. ඉලූඩ් එක මගේ ෂෝට් ෆිල්ම් එක සම්පූර්ණ වෙනස්. ඒ කියන්නේ මේක මම අතරම ඇක්ස් ගැන හිතුවෙත් නැහැ. නමුත් ඒ ෂෝට් ෆිල්ම් එක බැලුවොත් එහෙම ඒකේ බලන්න අමාරු වෙනවා. ඒ කියන්නේ කොයි වෙලාවකත් රෙසොලූෂන් එකක් හම්බෙන්නේ නැහැ. ඒක තමයි මම හිතන්නේ ගොඩ දෙනෙක්ට ඒක බලන්න කැමති වුණෙත් නැත්තේ. ඒ ෆිල්ම් එකේ තර්ඩ් ඇක්ට් එකට එද්දී, කියන්නේ අවසානයේ දක්වා එද්දී අපිට සොලූෂන් එකක් හම්බෙන්නේ නැහැ. මේක හැමදෙස්සම රිපීට් වෙවි යනවා කියලා තමයි මම ඒකේ පෙන්වන්න ට්‍රයි කරේ. ඒ වගේම අපි මෙමෙන්ටෝ වගේ ෆිල්ම් එකක්, ක්‍රිස්ටොෆර් නෝලන්ගේ මෙමෙන්ටෝ වගේ ෆිල්ම් එකක් අත්තත් ඉතින් ඒකේ ඇක්ස් කඩන්න ගොඩක් අමාරුයි. ඒ කියන්නේ ඒක එක්ස්පර්ට් කෙනෙක්ට වුණත් මම හිතන්නේ ගොඩක් අමාරුයි. ඒ කියන්නේ මෙහෙම ඇක්ස් තුනක් තියෙනවා. ඇක්ස් තුනකින් කඩන්න පුළුවන්. නමුත් මේක නෝමල් විදියට කඩන්න බෑ. ඒ කියන්නේ ඒක තව කෑලිලට කඩන්න වෙනවා. ඒ ෆිල්ම් එක ඇත්තම කිව්වොත් එම ක්‍රිස්ටොෆර් නෝලන්ගේ හැම ෆිල්ම් එකක් වගේම එහෙම තමයි ඇක්ට්ස් වලට කඩන්න ගොඩක් අමාරුයි. ඒ කියන්නේ පිස්සු හැදෙන හැම කරන්න කිව්වොත් එහෙම කොමාරි ඒක අපිට හොඳ එක්සැම්පල් එකකට ගන්න පුළුවන්. මේ 3x ස්ට්‍රක්චර් එක රූල් එකක් නෙමෙයි. මේක මෙහෙමයි කරන්න ඕනේ කියලා කවුරුත් කියලා නැහැ. මේක ඉතින් එකිනෙක නට වෙනස් වෙනවා. ෆිල්ම් එකකින් ෆිල්ම් එකකට වෙනස් වෙනවා. ඔයාලට පුළුවන් ඕනනම් 5x ස්ට්‍රක්චර් එකක් ෂෝට් ෆිල්ම් එකකට දාන්න ඕනනම් කරන්න පුළුවන්. නමුත් මම ඉස්සෙල්ලා සජෙස්ට් කරන්නේ මේ නීතිය අනුව ෆිල්ම් එකක් හදන්න. කියන්නේ ස්ට්‍රක්චර් එක අනුව ෆිල්ම් එකක් හදන්න. කොහොමද මේ ස්ට්‍රක්චර් එක හැදෙන්නේ? කොහොමද අපිට වෙනස් කරන්න පුළුවන් දේවල්? අපිට පුළුවන් ද ඇක්ට් 3 එකේ තියෙන දේවල් ඇක්ට් 1 එකට දාන්න? මේ වගේ පොඩ රැඩිකල් විදියට කරන්න කැමති නම් පුළුවන්. නමුත් මම ඉස්සෙල්ලාම සජෙස්ට් කරන්නේ නීතිය අනුව, ස්ට්‍රක්චර් එක අනුව පොඩ්ඩක් හදන්න බලන්න ස්ටෝරි එක. ඊට පස්සේ අපිට පුළුවන් මේ නීති කඩන්න. දැන් ෂෝට් ෆිල්ම් එකක් කරනවා මම අනිවාර්යෙන් සජෙස්ට් කරනවා මේ 3x ස්ට්‍රක්චර් ගැන හිතන්න කියලා. දැන් අපි උදාහරණයක් ගත්තොත් එම විනාඩි 5ක ෂෝට් ෆිල්ම් එක නම් 3x ස්ට්‍රක්චර් එකක් දාන්න බැරි වෙයි. නමුත් අපිට පුළුවන් ඇක්ට් 1 එක සහ ඇක්ට් 2 එක මික්ස් කරන්න. ඒ කියන්නේ කැරක්ටර් ඉන්ට්‍රොඩක්ෂන් එක සහ කන්ෆ්ලික්ට් එක දෙකම එක ඇක්ට් එකක දාන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඉක්මනට ස්ටෝරි එක කියන්න ඕන නිසා එහෙම කරන්න පුළුවන්. ඊට පස්සේ ක්ලයිමැක්ස් එකට අපි විනාඩි 2ක් හෝ 2.5ක් වගේ ටයිම් එකක් දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ෆස්ට් ඇක්ට් එකට සහ සෙකන්ඩ් ඇක්ට් එකට තමයි මේන්ලි අපි ටයිම් ස්පෙන්ඩ් කරන්නේ. තර්ඩ් ඇක්ට් එකේ ගොඩක් වෙලා අපි ඉන්නේ නැහැ. තර්ඩ් ඇක්ට් එක දිග වෙන්න පොඩ්ඩක් බෝරින් වෙනවා. එහෙම ෆිල්ම් මම ඕනතරම් දැකලා තියෙනවා, විශේෂයෙන්ම ලංකාවේ. ඉතින් එහම තමයි එන ස්ක්‍රීන් ප්ලේ එක ලියන්න කලින් ඔයගොල්ලෝ ස්ටෝරි එක ස්ට්‍රක්චර් කරන්න ඕනේ. මම රෙකමෙන්ඩ් කරන්නේ එහෙමයි. ඊළඟ වීඩියෝ එක මම කතා කරන්න යන්නේ අපි කැරක්ටර්ස් කොහොමද බිල්ඩ් කරන්නේ සහ කැරක්ටර්ස්ලට තියෙන දේවල්, ඒ කියන්නේ තියෙන පර්සනාලිටි අපි පෙන්වන්නේ කොහොමද, ඒගොල්ලන් ඉන්ට්‍රෙස්ටිං කරන්නේ කොහොමද, බෝරින් වෙන්නේ නැතුව එක එක විදිහට 3 ඩයිමෙන්ෂනල් විදිහට අපි කොහොමද ඒගොල්ලන්ව බිල්ඩ් කරන්න කියන එක මම කතා කරන්න යනවා. ඉතින් ඔන්න එහෙනම් බෑග්ග්‍රවුන්ඩ් එකේ කෝච් එක නැත් හැන්ඩ් ඇති. එහෙනම් ඉතින් මම ගිහිල්ලා එන්න ඊළඟ වීඩියෝ එකත් අරගෙන.